ආයුබෝවන් ආදරණීය ඔයාලා හැමෝම SM Life අපේ චැනල් එකට ආදරෙන් පිළිගන්නවා. අද යමුද අපි එක්ක කොළඹ වටේ පොඩි රවුමක්? ඔන්න මේ විදිහට තමයි ඉතින් මං ලෑස්ති වුණේ. කොහෙ ගියත් ඉතින් ලස්සනට යන්න ඕනෙනේ. මං මේ අතේ අරන් ඉන්න බෑග් එක මම්ම ගොතාගත්තු බෑග් එකක්. තමන්ගේ අතින්ම හදාගත්තු දෙයක් එහෙම අරන් යද්දි ගොඩක් සතුටුයිනේ ඉතින්. මේ දවසත් මගේ ජීවිතේ ගෙවුණු ලස්සන ආදරණීය දවසක් වුණා මට. මේ වගේ ලස්සන දවස් ඔයාලගේ ජීවිතවලත් ඇති. මතක් කරද්දි ආයෙ ආයෙ සතුටු හිතෙන දවස්. මම නම් ප්‍රාර්ථනා කරන්නේ එහෙම දවස් අපි හැමෝගෙම ජීවිතවලට එන්න ඕනි කියලා. අපි මුලින්ම ආවේ ගෝල් ෆේස් එකට. ඊට පස්සේ අපි ආවේ වන් ගෝල් ෆේස් මෝල් එකට. එතනත් අපි ලස්සන මතක ටිකක් එකතු කරගත්තා. ෆනි ගේම්ස් කරා. මේ ටෝයි එක අපිට ගන්න පුළුවන් වුණාද බැරි වුණාද කියලා ඔයාලා හිතලා කියන්නකෝ. මේ තියෙන්නේ එදා අපි ගත්ත ඩිනර් එක. අපි ගෙදර ඇවිල්ලා තමයි ඩිනර් එක ගත්තේ. මේ ඉතින් දෙසැම්බර් මාසේ 30 වෙනිදා රෑ. අලුත් අවුරුද්දට ගන්න හිතාගෙන මං එදා කේක් එකක් හැදුවා. කිලෝ එකහමාරක බටර් කේක් එකක් තමයි මං එදා හැදුවේ. ඒ රෙසිපි එකත් ඔයාලට බලන්න අරගෙන එන්නම්. මේ කේක් එකත් රසට තිබුණා. 2025 අවුරුද්දේ දෙසැම්බර් මාසේ 29 වෙනිදායි 30 වෙනිදායි මං ගත කරේ මේ විදිහට තමයි. මාව අහගෙන බලාගෙන හිටියට ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි.